මේ තියෙන්නේ පානදුරේ අලුතෙන් ඕපන් කරපු ටැන්ගෝ රෙස්ටෝරන්ට් එක. මේකෙන් ඕගොල්ලන්ට ඔතෙන්ටික් ඉන්ඩියන් ඇන්ඩ් චයිනීස් food දෙකම ගන්න පුළුවන්. හොඳ ලොකු පාකින් ඒරියා එකකුත් තියෙනවා. ඇතුළ හරිම ලස්සනයි, කෝසි වයිබ් එකක් තියෙනවා. හරිම ක්ලීන්. ඕපන් කිචන් එකක් තියෙනවා. ග්ලාස් එක ත්‍රූ ඕගොල්ලන්ට ඒක බලන්න පුළුවන් ඒගොල්ලෝ හදන කෑම. හරිම ලස්සනයි, මං නම් කැමතියි. මම ටේස්ට් කළේ Indian food, food and බෙවරේජස් දෙකම හොඳයි, රසයි. මේ තියෙනවා අපි ගත්ත ෂේක්ස් දෙක, මැංගෝ ඇන්ඩ් ඕරියෝ ෂේක්ස්. ෆුඩ් වලින් ටේස්ට් කරේ ප්‍රෝන් බිරියානි, ෆිෂ් බිරියානි. මේ තියෙන මෙනුස්. එන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මේක බලලා අදහසක් ගන්න. ගියපු කවුරු හරි ඉන්නවා නම් ඔයගොල්ලන්ගේ අදහසත් කමෙන්ට් එකක් දෙන්න. මේකේ සර්විස් එකත් හොඳයි, ප්ලේස් එකත් හොඳයි, වයිබ් එකත් හොඳයි, හරිම ලස්සනයි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා දිගටම එකතු වෙන්න..